Dituma. Stuti Sabhapathumani, mama ithama saturu wenawa me welawae me aandukama vivastha mandale nila warthawa gana wacana kīpayak katha karanna labima gana. Mokada me warthawa idiripat karala me agamathuma me sabahaya prakasha kara meka warthawak vitarai meka yojana vitarai meka kisi me barapatalakamak naha meka yojana mewa padanam karagena tamai ilagata anagathe me vivastha sampadanayak sakas wenne. මෙහෙම කියලා ලොකු වැදගත් කතාවක් කරපු නිසා අපි 얘 ගැන ඉහහාට 얘 ගැන කතා වෙන්නේ නැහැ. නමුත් මෙතනදී මේ ප්‍රශ්නේදී මේ දෙමළ එක්සත් විමුක්ති පෙරමුණේ മന്ത്രിවරු මේ බොහෝ උදවිය අපේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ മന്ത്രിවරුත් ඒ වගේම එක්සත් ජාතික පක්ෂ മന്ത്രിවරුත් මුගක් වෙලාට කතා කරපු එක කාරණයක් තමයි මේ ජනවාර්ගික ප්‍රශ්නයක් ගැන තියෙනවා. දෙමළ ප්‍රශ්නයක් තියෙනවා. රටේ ජාතික ප්‍රශ්නයක් තියෙනවා. එහෙම කියලා එහෙම කියලා තමයි මේ හැමෝම කතා කරන්නේ. නමුත් මේ වார்த்தාවේ කොහෙවත් මේ ප්‍රශ්නය මොකද්ද කියලා තාම හඳුනාගෙන නැහැ. මේ ප්‍රශ්නය මොකද්ද කියලා ඒ ගැන විග්‍රහයක් කරලා නැහැ. මේ ප්‍රශ්නය තියෙන තැන කොතනද කියලා කියලා නැහැ. මේ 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 ගැන අධ්‍යයනයක් කරලා කරව බවක් පේන්නේ නැහැ. ඒ වගේම දෙමළ එක්සත් යුක්ති පෙරමුණේ නායකයවත් ප්‍රශ්නයක් තියෙනවා කියලා කියනවා මිසක් මේ ප්‍රශ්නේ අන්න අහවල් තැන තියෙන්නේ අහවල් දිදීටයි මේ ප්‍රශ්නේ තියෙන්නේ මෙන්න මෙතනයි නිවැරදි කරන්න ඕන කියන කාරණයක් කියන්නේ නැහැ. ඉතින් එහෙමනම් මේක කොහොමද විසඳුමක් වෙන්නේ? කොහොමද මේ අඳුර යතපත ගෑමක් මේ කරන්නේ? ඉස්සෙල්ලා ප්‍රශ්නය හඳුනගන්න. ප්‍රශ්නය කොහෙද තියෙන්නේ? ඉඩම් ප්‍රශ්නයක්ද? රැකියා ප්‍රශ්නයක්ද? වෙනත් මොනෝ හරි ප්‍රශ්නයක්ද? ඒ ප්‍රශ්නේ එහෙමනම් ඒ ප්‍රශ්නේ අපිට බාධා කරන්නේ කොතනින්ද? මේ ප්‍රශ්නේ විසඳන්න තියෙන ගැටලුව තියෙන්නේ කොතනද? ඒකයි මේ වගේ කමිටියකින් හදාරන්නට උන්. එහෙම එකක් කරලා නැහැ. එහෙම එකක් කරලා නැහැ. නිකන් ප්‍රශ්නයක් තියෙනවා ඒකට යෝජනා ඉදිරිපත් කරනවා. ප්‍රශ්නේ මොකද්ද කියලා කොහෙවත් කතා කරන්නේ නැහැ. ඉතින් මෙන්න මේක තමයි මෙතන තියෙන මහා භයානක කෙනේ. මේකදී මේගොල්ලන් කරලා තියෙන දේ මොකද්ද? මේගොල්ලන් යෝජනා කරලා තියෙන මේ යෝජනාවල තියෙන මේ පාර්ලිමේන්තුවේ උත්තරීතර බව මේ පාර්ලිමේන්තුවේ උත්තරීතර බවට හානි වෙන විදිය යෝජනාවල්. ඒකට අපි විරුද්ධයි. ඒකට අපි එකඟ නැහැ. පාර්ලිමේන්තුවෙන් සම්මත කරන සෑම පනතක්ම පාර්ලිමේන්තුවේ උත්තරීතර බව රකින්න පනතක් වෙන්නට ඕනේ. ඒ වගේම මේකට බාධා කරන්න කාටවත් අයිතියක් නැහැ. කොයිම දෙවෙනි මන්ත්‍රණ සභාවවත් මොන සභාවටවත් මේ පාර්ලිමේන්තුවේ උත්තරීතර බවට හානි කරන්න උත්තරීතර බවට බලපෑම් කරන්න ඉඩ දෙනවා නම් මේ විවස්සාවකින් එතනදී මේ රට විනාශ වෙනවා. මේ රට ඉදිරියට යන්නේ නැහැ. එච්චර විතරක් නෙවෙයි ශ්‍රේෂ්ඨාධිකරණයටත් ඒ කාර්යය තමයි කරලා තියෙන්නේ. ශ්‍රේෂ්ඨාධිකරණයේ පැත්තකින් තියෙද්දි තවත් අලුත් උසාවි හදනවා. මේ ශ්‍රේෂ්ඨාධිකරණයට විභාග කරන්න බෑ ඒකේ. එහෙමනම් ඒ කොහොමද මේ රටේ අධිකරණයේ ස්වාධීනත්වයක් වෙන්නේ? අපි සියලුම දෙනාම අධිකරණයට ගිහිල්ලා අපේ යුතුයකම් අපේ ප්‍රශ්න අපි විසඳගන්න. එතකොට ඒ ප්‍රශ්නේ විසඳගන්න මේ අධිකරණයේ ශ්‍රේෂ්ඨාධිකරණයේ මෙච්චර කාලයක් මේ රටේ තිබුණු ශ්‍රේෂ්ඨාධිකරණයේ බලය හැල්ලු කරනවා නම් ඒක මහා බරපතල අපරාධයක් කියන එකයි මම කියන්නේ. මේ රටට අනාගතය කරන ලොකු වැරද්දක් කියලා කියන්නේ. ඒ වගේම දැන් අර අපේ ගරු මන්ත්‍රීතුමා මතු කර කාරණේ. සෑම පළාතකම සෑම තැනකම ඒ පළාතේ සුළු ජාතීන් ඉන්න පුළුවන්. කඳුර මධ්‍යම කඳුකරයට ගියාම දෙමළ ජනතාව සුළු ජාතිකයන්. ඒ වගේම උතුරු නැගෙනහිරට ගියාම සිංහල ජනතාව මුස්ලිම් ජනතාව සුළු ජාතිකයන් වෙනවා. ඒතකොට මේ උදවිය අනිත් පළාත්වලට ආවම කොළඹට ආවම දෙමළ ජාතිකයන් සුළු ජාතිකයන් වෙනවා. ඒතකොට මේ මිනිසුන්ගේ අයිතිවාසිකම් රැකෙන වැඩපිළිවෙලක් මේ විවස්ථා යෝජනාවල තියෙන්න ඕනේ. ඒගොල්ලන්ට ගැටලුවක් ප්‍රශ්නයක් වුණොත් මොකද සමහර සමුන්නාසේ දකින්න අද උතුරේ මුස්ලිම් ජනතාවට ඉඩම් දෙන්නේ නැහැ. ඒ මිනිස්සු මේ මන්නාරමේ පදිංචිලි හිටියා ගිහිල්ලා මේ පහුගිය කාලේ ප්‍රශ්න නිසා දැන් ආපහු එහාට ගියාම එහෙ ඉඩම් නැහැ. නාවක්කුලියේ පන්සල හදන්න ඉඩ දෙන්නේ නැහැ. ඒකට උසාවිය යන සිද්ධ වුණා. ඉතින් ඒකට උසාවිය කියලා උසාවියෙන් තමයි නිදහස මේ අයිතිය ලබා ගත්තේ. ඉතින් ඒ ලබාගත්තු ඒ විදිහට ලබා ගන්න පුළුවන් උනේ උසාවියක් තිබුණ නිසා. ඒ උසාවියේ ගරු කරපු නිසා. ඉතින් මම කියනවා මේ සිංහල ජනතාව කවදාවත් ජාතිවාදීන් උනේ නැහැ. කවදාවත් ජාතිවාදීන් හැටියට අපි කටයුතු කරලා නැහැ. අපි හැම වෙලාවම අනිත් ජාතීන් එක්ක සිංහල ජාතිය සමගියෙන් ජීවත් වෙලා තියෙනවා. මේ ප්‍රශ්න ඇති කරා නම් ඇති කරේ ජාතිවාදය මේ රටේ ගෙනාපු දේශපාලන නායකයෝ. මේ බලය ඉල්ලන්නේත් මේ දේශපාලන නායකින්. මේ බලයයි කියන ප්‍රශ්නයක් තියෙනවා කියලා කියන්නේ දේශපාලන නායකයෝ. මේ ප්‍රශ්නේ මොකද්ද කියලා නොකියන්නේ දේශපාලන නායකයෝ. ප්‍රශ්නේ කියනවා නම් මේ ප්‍රශ්නේ මොකද්ද කියලා උතුරේ නැගෙනහිර තියෙන ප්‍රශ්නේ මේකයි කියලා මේ සභාවේ කියනවා නම් අපි සියලුම දෙනා මේකට විලේක විසඳනවා. අපි සියලුම දෙනා මේකට සහයෝගය දෙනවා. අපි ජාතිවාදීන් නෙමෙයි.
Mamakian Nekai, may Desaval Natchata make a woman out again. Echerevita Akne Uturnagin Hirapalato de Giam, Tavajana Kotasakino, E Janakotama Kulapid is the Janata, E Udaviate Elliot and the Nine, E Udavig Aitivasikam Pagaganin, E Udavit and Nidhasane, Kuemin Sungaitivasikam Rakin Vedapilla, Kuhede may Vastavitin, Kuhede may Yojanavalatin, in a Munua the may the Hatta Hatparak Rasuna Kilakin. ඒ රැස් වෙන මොනවද සාකච්ඡා කළේ මේ මිනිස්සුන්ගේ ප්‍රශ්න ගැන කතා කළාද කුල පීඩිත ජනතාව ගැන කතා කරුවද එහෙම නැත්නම් උතුරේ සිංහල ජනතාවට මේ මිනිස්සුන්ට කැලෑබෝ ගස්සෑවේ ජනතාවට වතුර දෙන්නේ නැහැ ජනතාව මේ මිනිස්සුන්ගේ ජල අවශ්‍යතාවයට වෙන් කරන්නේ නැහැ සල්ලි දෙන්නේ නැහැ ඒතොර ඒක කොහෙන්ද විසඳගන්නේ මේ මිනිස්සු කාටද කියන්නේ කියන්න කියාම අහුන්කම් දෙන කෙනෙක් නැහැ රජයේ නිලධාරියෙක් නැහැ ඉතින් මේ වගේ ප්‍රශ්න වලට කොහෙද විසඳුම තියෙන්නේ කොහෙද එහෙමනම් මේ ප්‍රශ්නේ විසඳෙන්නේ නැහැ ගරු සභාපතිතුමනි මේ 13 වෙනි ආණ්ඩුකම ව්‍යවස්ථා සංශෝධනයේට ආණ්ඩු පක්ෂයේ മന്ത്രിවරයෙක් හැටියට ඉඳලා ආණ්ඩු පක්ෂයේ മന്ത്രിවරයෙක් හැටියට ඉඳලා ඒකට ඡන්දෙ දීම ප්‍රතික්ෂේප කරලා අදත් පාර්ලිමේන්තු වෙන එකම മന്ത്രിවරයා මම අදත් අපි ඉන්නේ මොකද මේ වෙලාවේ අයියා මං විරුද්ධ වුණේ මං විරුද්ධ වුණේ මම එදා කිව්වා මේකෙන් කවදාවත් මේ ප්‍රශ්නේ විසඳෙන්නේ නැහැ එදා ප්‍රභාකරන් ඒක ප්‍රතික්ෂේප කරුවා අපේ මිනිස්සු කියනෝ ජනමාර්ගයේ ප්‍රශ්නේ විසඳන්න මේකට ඡන්ද දෙන්න කියලා මං කෝ එහෙම ඡන්ද දෙන්න බෑ එහෙම ඡන්ද දෙන්න බෑ මේ අවුරුදු 30කට කලින් අවුරුදු දැන්ට අවුරුදු 30ක 1987 නොවැම්බර් මාසේ 17 වෙනිදා මේක වුණේ එදා අපි කිව්වා අපි ඡන්ද දෙන්නේ නැහැ මේකට මොකද මේකෙන් විසඳෙන්නේ නැහැ අද විසඳිලා අද ප්‍රශ්න එන අදත් කියනෝනේ එදා කියාපුවම නේ කියන්නේ Make a tamai, make golden opportunity. Make a missuno tapi varai. Idaki with tokamai. Ida exajantika paxi, minded the may make Rani Lukram sing agamet to my katavaram balan. Idaki with oekatauma. Make a miskaran depa, making passi apitai tavastava clebinia pejiviti. At the Kianiti. Have a prasnia tinolutom. Idati bunu prasnia that tinol. It make mukadamikaran. Me buruakni makeran. මේ දෙමළ එක්සත් විමුක්ති පෙරමුණේ මන්ත්‍රීතුමා කියන එතුමා මේ කතාව හරියට කිව්වද දැන් මේ කතා කරු මන්ත්‍රීතුමා මේ ප්‍රශ්න ගැන හරියට අවබෝධයක් නැහැ කි. ඒක ඒ උදවිය කියන්නේත් නෑ. එදා මට මතකයි අමරිතලිංගම් මහත්මයා මේ විපක්ෂ අපේ විපක්ෂ නායකතුමා මරා දැම්ම දවසට පස්සෙන්ද මේ සම්බන්ධ මන්ත්‍රීතුමා ඒ වෙලාවේ ලලිත් ඇතුළත් මුදලේ ආරක්ෂක අමාත්‍යතුමා ළඟට ඇවිල්ලා මොනවද කිව්වේ? මොනවද කිව්වේ? මම ඉවරයි ඊළඟට මම තමයි මරන්නේ. කියලා අඬා වැටෙනවා ආරක්ෂාව ඉල්ලුවා ආරක්ෂාව ඉල්ලලා එයා කිව්වා මට සිංහල නිලධාරීන් ටිකක් දෙන්න කියලා සිංහල නිලධාරීන් ටිකක් දෙන්න ආරක්ෂාවට එදා සිංහල නිලධාරීන් ඉල්ලුවේ ඒගොල්ලන් කරේ විශ්වාසයක් තිබුණා එදා මේ මිනිස්සුන්ව බේරගන්න කටයුතු කරයි කියලා විශ්වාසයක් සිංහල නිලධාරීන් කරේ තිබුණා අද වෙනකන් ඉන්නේ සිංහල නිලධාරීන් එදා රැකගත්ත මිනිස්සු අර ඉලෙන්චේලියන් විනිශ්චයකාරතුමා බේරගන්න ගියේ කවුද ජීවිතේ දුන්නේ කවුද සිංහල නිලධාරිය. ඉතින් මේගොල්ලන් ජාතිවාදීන් කියලාද මේ කියන්නේ? මේගොල්ලන්ගේ ආදිවාසිකම් උදුරගත්ත කියලාද මේ කියන්නේ? ඒක වැරදි. මේ සම්පූර්ණ නොමග යාමක්. සම්බන්ධ කවුද සුවන්තිරන් මන්ත්‍රීතුමා කියන 97ක් බලයේ මේ ජනවරම මේ ආණ්ඩුකම විවස්සා මණ්ඩලයට තියෙනවා කියලා. අමූලික බොරු. එයා එකට එකතු කරන මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ මැතිවරණ ප්‍රකාශන. එයා පරද්දල ඉවරලා ගෙදරක් ගිහිල්ලා ඉවරයි. ඒක කොහොමද මේකට එකතු කරන්නේ 94 ජනවරමක් නැහැ මේ සභාවට ජනවරමක් නැති සභාවක් මේ ප්‍රශ්නය පිටින් අතපත ගන්නවා මේක හරියට විග්‍රහ කරන්නේ නැහැ හරියට බැලුවේ නැහැ මේ ප්‍රශ්නය කොතන තියෙන්නේ කියලා සොයන්නේ නැහැ එහෙම සොයන්න උවමනාවක් නැහැ මේගොල්ලන්ට උනේ හැමෝම පැලස්තර දාන්න මේ විසඳුම කොයි විදිය විසඳුමක් ගෙනාවත් මේක විසඳුමක් නෙමෙයි මේක හරියන්නේ නැහැ මේක කරන්න බෑ මේගොල්ලන් මේ ප්‍රශ්නෙට නෙමෙයි විසඳුම් හොයන්නේ වෙන කොහෙද ඒකට වෙන කොහෙද ගැටල මේ දේශපාලනඥයින්ටයි සභාපතිතුමනි මේක ඕනකම තියෙන්නේ මේ සබ් මේ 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 දැනට තියෙන මම පළාත් සභාවේ ප්‍රධාන ඇමතිවරයා හැටියට අවුරුදු 8ක් වැඩ කළා තියෙනවා ඒ අවුරුදු 8ේ මම කියනවා මේ මහා ඇමතිවරයාට දීලා තියෙන බලතල හොඳටම ප්‍රමාණවත් අද මේ පළාත් සභාවේ ප්‍රදේශයේ දිනු කරන්න උවමනාව තියෙනවනේ හොඳටම ප්‍රමාණවත් මේ ඒ බලයට ගහන්න ඒ බලයට යටපත් කරන්න කවුරුවත් බලයක් පළාත් සභාවේ නැහැ ආ මහා ආණ්ඩුවටත් බැහැ හැබැයි එක ගැටලුවක් තියෙනවා ඒ ගැටලුව තමයි මුදල්. මෙයා මහාණ්ඩුවට පුළුවන් මුදල් නොදෙයින්. මහාණ්ඩුවට පුළුවන් මුදල් දීම වළක්වන්න.
ඒක සීමා කරන්න පුළුවන්. අන්න ඒකට විසඳුමක් ගේන්න. අන්න ඒකට මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් විසඳුමක් දෙන්න. නියමිත පරිදි මුදල් ගලා යන්න පළාත් සභාවේ අයිතිය. අන්න ඒක දුන්නා නම් මීට වඩා වැඩ කරනවා. දැන් උතුරු පළාත් සභාවට දීපු සල්ලි වලට මොකද වුනේ? පෞගිය අවුරුදු ගානේ උතුරු පළාත් සභාවේ 160ක් මුදල් ආපහු ආව. ඒ කියන්නේ වැඩ කළේ නැහැ. වැඩ කරන්න ඌමනාවක් නැහැ. වැඩ කළොත් හිතනවා මේගොල්ලන්ගේ දේශපාලන ඌමනාව ක්‍රියාත්මක වෙන්නේ නැහැ. දේශපාලන ඌමනාව වෙන්නේ ජනතාව මුලා කිරීම. දෙමළ ජනතාවට ගිහිල්ලා කියන්න මේ සිංහල ආණ්ඩුවෙන් අපිට වැඩ කරන්නේ නැහැ. සිංහල ආණ්ඩුව අපිට සල්ලි දෙන්නේ නැහැ. සිංහල ආණ්ඩුවෙන් බලාගේ වැඩ කරන්නේ නැහැ කියලා ජනතාව මුලා කිරීමේ දේශපාලන ඌමනාවයි මේගොල්ලන්ට තියෙන්නේ. ඒකටයි මේ කෑ ගහන්නේ. එහෙම ඌමනා නැත්තම් අර සල්ලි ආපහු වෙනවද? මම පලා මහ ඇමති වෙලා ඉඳෙද්දි මට දුන්නු සල්ලි මදි මට. මම හැමදාම අවුරුද්ද අවසාන වෙන්න කලින් මගේ මට වෙන් කරලා දීලා තියෙන මුදල් ටික මම ඉවර කරනවා. ඉවර කළා ආයිමත් ඇවිල්ලා මහා භාණ්ඩාගාරයෙන් බලහත්කාරයෙන් සල්ලි ඉල්ලනවා. රණ්ඩු කරනවා. ඒ වෙලාව අපිට එහෙම සල්ලි දුන්නා. අපි විශාල වැඩ කොටසක් කළා. අදත් මේ ගරු සභාපතිතුමනි මම මේ පාර්ලිමේන්තුවට එන්නේ පළාත් සභාවේ ඉඳෙද්දි කරපු වැඩවලි. නැතුව මේ මන්ත්‍රීකමෙන් කරපු කෙහෙම්මල නෙමෙයි. අදටත් තියෙනවා. අදටත් මිනිස්සු ගරු කරනවා එදා ඒ කරපු වැඩ ටිකට. ඒ තරම් මුදලක් අපිට ලැබුණා. ඒ තරම් මුදලක් අපි ගත්තා. ගත්තු මුදල් වලින් අපි වැඩ කළා. වැඩ කරපු එකේ ප්‍රතිඵලය තමයි අදටත් ඒ ගෞරවයේ මිනිස්සුගේ තියෙන්නේ. අදත් මට ගියම කතා කරන්න හුඟක් තැන්වල මහැමතුවයි කියන්නේ. දැන් මහැමති කමෙන් ඇවිල්ලා අවුරුදු 12ක් වෙනවා. අවුරුදු 12ක් වෙලත් අදත් කියන්නේ මහැමතුවයි. අදත් ගමට ගියාම කියන්නේ මහැමතුමාගේ. 12ක් නෙවෙයි දැන් 17ක්. එතකොට සභාපතිතුමනි මේ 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 බලය හරියට පාවිච්චි කරන්නේ නැත්නම් මේ බලය නිවැරදිව පාවිච්චි කරන්නේ නැත්නම් මේ මොන විසඳුම ගෙනාවත් මේක විසඳුමක් නෙවෙයි. මේක ආයි මෙතන කතා කරයි. මේක ආයි අවුල් කරයි. මේක ආයි රටේ අවුල් කරයි. මේ දේශපාලන ඌමනාවක් මේක. මේකේ සැබෑ ඌමනාවක් නෙවෙයි මේක. මේ දේශපාලන අවශ්‍යතාවයයි මේගොල්ලන් ඉල්ලන්නේ. මේ ඒකට බෙහෙත් නැහැ. මේ කොයි විදිය සංශෝධනයක් කරත් ඒකට බෙහෙත් නැහැ. සංවර්ධනයේ ගැටලුවක් නම් වෙන ප්‍රශ්නයක් කොයි හරි ප්‍රශ්නයක් තියෙනවා ඒකට විසඳුම් තියෙනවා. නමුත් දේශපාලන බලය කියන එක දේශපාලනඥයෝ සෑහීමකට පත් කරන්න බෑ. ඒක පාවිච්චි වෙන්නේ නැහැ. ඔතන බලය දුන්නත් ඊළඟට ආයි තව බලය යොමු. මේක තමයි ඇත්ත තත්ත්වය. ඒ නිසා සභාපතිතුමනි මේ පිළිවෙල වෙනස් වෙන්න ඕනේ. මේක වැරදි මේ යන ගමන. මේ ආණ්ඩුක ව්‍යවස්ථා සභාවෙන් ආණ්ඩුක ව්‍යවස්ථාව පිළිබඳ මේ සම්මතිය කියලා තියෙන මේ මණ්ඩලේ සත පහකවත් වැඩක් වෙන්නේ නැහැ මේ රටට. මේ රට තවත් අවුල් කරන්නයි මේ යන්නේ. මේ රටේ අධිකරණයේ තියෙන ස්වාධීනත්වය, අධිකරණයේ තියෙන බලය, මේ පාර්ලිමේන්තුවේ තියෙන උත්තරීතර බව, මේක විනාශ කළොත්, මේක නැති කළොත්, මේකේ බලතල පවරගත්තොත්, මේක බලතල දැන් තියෙන්නේ මේක එක තැනක කියනවා. මේ බලතල දෙන බලතල ශ්‍රී ලංකාවේ පරමාධිපත්‍ය ජනතා කෙරෙහි පිටනතරේ අත්හල නොහැකිය, බෙදිය නොහැකිය. එහෙම කියලා අපි දෙනවා මේක. මේක දුන්නාම අත්හරින්නත් බෑ, බෙදන්නත් බෑ, අල්ලන්නත් බෑ, නැවත විව කරන්නත් බෑ. ඒතුන මේ සභාවෙන් ඇති වැඩි මොකද? මේ සභාව නිකම්ම නිකං ගන් සභාවක් බවට පරිවර්තනය වෙනවා. කරගන්න දෙයක් නැති, මේ කිසිම වගකීමක් නැති, කරන්න දෙයක් නැති සභාවක් බවට පරිවර්තනය වෙනවා. ඒකට වෙන්න ඉඩ දෙන්න එපා. ඔබතුමාට විනාඩියක් කාලයක් තියෙනවා. ඒක මහා අපරාධයක්. විනාඩි එකයි කිදී. අධිකරණයත් ওই විදිහට වෙනස් කරුවොත්, අධික ශ්‍රේෂ්ඨාධිකරණයත් වෙනස් කරුවොත් මේ රටේ ජනතාවට හවුහරණක් නැති වෙනවා. යනේනමන් නැති වෙනවා. මේ තියෙන දැන් තියෙන ආරක්ෂාවක් නැති වෙනවා. මේක අපට විතරක් නෙමෙයි දෙමළ ජනතාවටත් වෙනවා. මේ දෙමළ ජනතාවට, මුස්ලිම් ජනතාවට, සිංහල ජනතාවට, මේ ප්‍රදේශවල ඉන්න සියලු දෙනාට මේ ගැටලු වෙනවා. ඒ නිසා මම කියන්න කැමතියි මේක නිකම්ම නිකම් බොරු වැඩක්. මේ ආණ්ඩුව මේ ජනතාව රවට්ටන්න කරන වැඩක්. මේකෙන් නැවතත් මේ හදන්නේ ජාතිවාදී අවුලුවන්. මේ ප්‍රතිඵලයේ අවසානයේදී වෙන්නේ මොකද්ද? නැවතත් ජාතිවාදී ඇවිස්සෙනවා. නැවතත් රටේ කලබල ඇති වෙනවා. නැවතත් මේ රටේ අස්ථාවර බව ඇති වෙනවා. මේ පාර්ලිමේන්තුවට දැන් යෝජනා කරලා තියෙන පාර්ලිමේන්තුවේ 60යි 50යි 50 යෝජනා ක්‍රමය ගේන්න හරි ගෙනව කවදාවත්. ඒක අගමැතිතුමා මෙතෙන්දි කිව්වා. මේ අගමැතිතුමා මෙතෙන්දි කිව්වා මේ රටේ කවදාවත් මීට පස්සේ හවුල් ආණ්ඩු නැති ආණ්ඩු හැදෙන්නේ නැහැ. සියල්ලම හවුල් ආණ්ඩු. දෙයියනේ මේ අපරාධය කරන්න එපා මේ රටට.
එක පක්ෂයකට හරි කාට හරි බලය ලබා ගන්න පුළුවන් වෙන්න හරි ඉන්න ශක්තිමත් ආණ්ඩුවක් ගෙනියන්න පුළුවන් වෙන්න මේක හෙන ගහන අපරාධයක් මේ විදිහට මේ වෙනස් කළා මේ පාර්ලිමේන්තුව අස්ථාවර පාර්ලිමේන්තුවක් බවට පත් කරොත් මේ රටේ ජනතාවට දෙන මේ දෙන දඬුවම සදාකාලික හත්මුතු පරම්පරාවක් සාප වෙනවා කියලා මේ අත්ය ප්‍රකාශ කරන්නේ මගේ වචන ස්වල්පෙම මම බොහොම සූතියි